Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයේ විතරයි සෆාය තාක්ෂණය තියෙන්නේ. තුර්ගියේ කෙසෙට වන්නේ සෆාය තාක්ෂණේ. ඒක විශේෂත්වය ඊට ඝනකමට තස් ස්වභාවික ලෙස කෙස් කම් බාහිර තරම් දෙන්න පුළුවන්. දැන් ලේඩීස් ලගේ ඇන්ඩ්‍රොජෙනික් ඒ කියන්නේ උඩින් කෙස් තුනී වෙලා හිතස් ඇවිල්ලා කෙස් මුඩුවක් එන්න පටන් ගන්නවා නම් අපිට සහාය වෙන්න පුළුවන් කෙස් හිටවලා. දැන් ඒක කරන්නේ වටේ කේස වලින් ඒ කේස මුල් වලින් ඩර්මල් පැපිලා කියන ඒ කෙස් මුල් එක එක ගලවලා අපි ඒ අඩු තැන් වල හිටවනවා. දැන් ලේඩීස්ගේ විශේෂත්වය ඒගොල්ලන්ට එළියට යන්න ඕන ඔලුව බූ ගාලා කරන්න බෑ. ඉතින් සෆාය තාක්ෂණය විතරයි මේ ඔලුව මුඩු කරන්න නැතුව කියන්නේ තට්ට ගන්න නැතුව අපිට පුළුවන් මේක හිටවන්න. ඒතකොට කෙස් අතරින් පතර අඩු තැන් හොයා අපි කෙස් මුල් නෙලනවා. කිසිම වේදනාවක් නැහැ නිර්දිලා කරන්නේ. ඒතකොට එහෙම විශේෂ කරයි කියලා පේන්නේ නැහැ. මොකද ලේඩීස්ගේ කෙස් දිගට තියලා අපි කරන්නේ. ඒතකොට ඒ අඩුව පුරවනවා. ඊට පස්සේ දැන් මාස 3ක් යනකොට කෙස් අවුත වර්ධනයක් වෙන්න පටන් ගන්නවා. මාස 6ේදී 60%ක් විතර වෙලා තියෙනවා. මේ ක්ලයන්ට් ලගේ අපි එහෙම තමයි කරලා තියෙන්නේ. මේ පළවෙනි ක්ලයන්ට් වෙන ආයතනයකින් ලොකු මුදලක් ගෙවලා කෙස් හිටවලා තියෙනවා. ඒක එච්චර සාර්ථකව ඇවිල්ලා නැහැ. යම් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. අපි ඒ අඩුව හැදුවා. මේ අනිත් ක්ලයන්ට් ගෙනම් ලොකු මුඩුවක් තිබ්බේ. එයාගේ වයසත් එක්ක කෙස් තුනී වෙලා එයාගේ මෙන්සස් ඉවරයි. ඉතින් ඒ හින්දා ඒ හෝමෝන පද්ධති වෙනස්කම් වලටත් කෙස් තුනී වෙලා එතකොට අපි කරේ අර හිදැස් වලට ආයෙත් කෙස් හිටවලා දුන්නා. ඉතින් අපිට පුළුවන් ඒ සෆාය තාක්ෂණයෙන් කෙස් අඩුවක් කොහොම තිබ්බත් පිරිමි ස්ත්‍රී ભેදයක් නැහැ. අපිට පුළුවන් කෙස් ටික හිටවලා දෙන්න. ඒක ස්ථිර විසඳුමක් වෙනවා. ඒකත් එක්කම කෙස් වල ඝනකම අඩු නම් කෙස් දිගට වැවෙන්නේ නැත්නම් ඒ කියන්නේ වොලියුම් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් කෙස් ගහේ growth එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට ඒකත් විසඳන්න පුළුවන්. අපේ තියෙන ද්‍රාවණයක් මිනොක්සිඩිල් අඩංගු. ඒකේ තියෙන කෙස් වලට අවශ්‍ය පෝෂණය ඒක අපි ඔළුවට මාස් පතන් නොමිලේ වද්දන එක රුපියල් 50,000ක් වටනවා. ඒක නොමිලේ කරගන්න පුළුවන්. ඒකත් එක්කම කෙස් වලට අවශ්‍ය පෝෂණයත් අපි දෙනවා අතිරේකයක් හරහා මේ බැලන්ස් කරලා ඒක ඉන්ටර්නෙට් එක ගන්න තියෙනවා. අපෙන් ඊට සුළු මුදලකට ගත හැකියි. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් ඔයගොල්ලෝ එන්න ඕනේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් එකට අපව අමතන්න. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ඔබේ ජීවිතයට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද දැන්? ලංකාවේ අප කන සීනි සහ පිෂ්ඨ ප්‍රමාණය අධික නිසා අපේ ශරීරය ඉතා තරබාරු වීමෙන් මේද ස්තර වැඩි වීමෙන් ලංකාවේ ජනගහනයෙන් 33කට අධික ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. ඒක එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. දියවැඩියාව ඉතා දරුණු ලෙඩක්. ඒකෙන් ඇස් නොපෙනී යාම, වක්ගඩු අක්‍රිය වීම, අක්මාව අක්‍රිය වීම, රුධිරවාහිනී රෝග, ආඝාතය, ස්නායු විනාශ වීම, ඒ ආදී නොයෙකුත් ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. අවසානයේදී ජීවිතක්ෂයට පත් වෙන්න පුළුවන්. ඉතින් ඒ රෝගයෙන් වැළැක්වීම ඉතා වැදගත්. ඒ වෙනුවෙන් කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයේ CSR ප්‍රොජෙක්ට් එකක් අවුතෙන් පටන් ගෙන තියෙනවා. ඔබට ඇවිල්ලා අපේ සහායනේ අපේ වෛද්‍යවරුන්ගෙන් නොමිලේ මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා ගන්න පුළුවන්. අප දිනපතා ඉන්නවා උදේ 10 2 අතර නොමිලේ ඇවිල්ලා ඔබේ ජීවිතයට බැලන්ස් එකක් ගන්න.